සුබ දවසක් හැමෝටම. ඉතින් අද මෙන්න මේ වගේ මලක් එඩිට් කරගන්න විදිය තමයි ගෙනා. මෙන්න මේක තමයි මලේ ඔරිජිනල් එක. ඉතින් මෙන්න මේ වගේ ඔරිජිනල් තියෙන මලක්, ඒ කියන්නේ ඔරිජිනල් මලක් කියන්නේ මේ මෙන්න මේ වගේ මලක් එඩිට් කරන්න නැති මලක්. මෙන්න මේ වගේ එඩිට් එකක් දාලා හදාගන්න විදිය තමයි ඉතින් අද වීඩියෝ එකේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක ඉවරනකම්ම බලන්න. මේකේ වෝටර් මාක් එක ගහන විදිය, මේක එඩිට් කරගන්න විදිය ඔය ඔක්කොම කරලා දෙනවා. මේ කියලා දෙනවා මේක බ්ලර් කරගන්න විදිය. හැමදේම කියලා දෙනවා මේ තනි වීඩියෝ එකෙන්. ඉතින් එඩිට් කරන්න ඇප් තුනක් යූස් කරනවා. Lightroom එක, Snapseed එක, Photoroom කියන ඇප් එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ඉගෙන ගන්න. විනාඩි 13ක් 12ක් වගේ වීඩියෝ එක තියෙයි. ඉතින් මෙන්න මේ වගේ මල මෙන්න මේ වගේ එඩිට් කරමු. අපිට දැන් තියෙන එඩිට් එකට යන්න. ඉතින් එඩිට් එකට මම යනවා Snapseed app එකෙන් තමයි පළවෙනියටම කරන්නේ. Snapseed app එකයි මේ Lightroom කියන එකයි මෙන්න මේ Photoroom කියන app එක තමයි මම යූස් කරන්නේ. Snapseed app එකට මම යනවා. ඒකේ මම ෆොටෝ එක දාලා තියෙන්නේ. මෙන්න මේක තමයි මම ගන්න හදන්න යන ෆොටෝ එක. මේක අර කලින් මම පෙන්වපු ෆොටෝ එකේ විදිහට හදන්න තමයි යන්නේ. ඉතින් මුලින්ම අපි මෙන්න මේ මල අයින් කරගන්න ඕනේ. මේ මල අයින් කරගන්න මෙන්න මෙතන තියෙන හීලින් කියලා ඔප්ෂන් එකක්. ඒ ඔප්ෂන් එකට ගිහින් ඉවරලා මේ මල ගානට මේවා කරගෙන අයින් කරගන්න. හරි, දැන් මල අයින් වෙයි. ඊට පස්සේ අපිට තියෙනවා කරන්න මෙන්න මේ ෆොටෝ එක බ්ලර් කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක නෙමෙයි. මේ බෑග්ග්‍රවුන්ඩ් එක අපි බ්ලර් කරගන්න ඕනේ. ඒක බ්ලර් කරගන්න තියෙන ඔප්ෂන් එක දන්නේ නැති ඔයාලා lens blur කියලා ඔප්ෂන් එකක් තියෙනවා මේකේ. අන්න ඒකෙන් අපිට lens ඒක ඒ කියන්නේ අර lens එකෙන් අදින එක බොඳ කරගන්න පුළුවන්. මෙන්න මේක පොඩි කරා ඔප්ෂන් එකම පෙන්වන්නම් අහපො. මේ tool කියන එකට ගිහිල්ලා ඉවර වෙලා මේ healing කියන ඔප්ෂන් එක මේක lens blur කියන එක මෙන්න මේක. හරි, lens blur එකට යනවා. ගිහිල්ලා මෙන්න මේක මම පොඩි කරගන්නවා. අතින් ඒකල් ඉවර වෙලා මෙන්න මේක යටට දාගෙන මෙන්න මේකත් තව පොඩි කරගන්නවා. ඊට පස්සේ blur වෙනවා. මෙන්න මේක කෙලවරට අරන් එනවා. දැන් මේකේ වින්ටේජ් එහෙම හදන්න පුළුවන්. මේ කළු වෙනවා වල පේන විදිහ අන්න ඒක එහෙම හදන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙන බ්ලර් එකත් වැඩි කරගන්න පුළුවන් ඔයාලට ඕන. මම බ්ලර් එක මෙන්න මේ ගානින් තියෙනවා. ගොඩක්ම බ්ලර් කරන්න යන්නේ නැහැ. හරි. ඒක ඉවරලා මම හරිය දාගන්නවා. හරිය දාගෙන ඉවරලා මේ ෆොටෝ එක මම එක්ස්පෝර්ට් කරගන්නවා. එක්ස්පෝර්ට් කරන්න ටික වෙලාවක් යයි. මේක එක්ස්පෝර්ට් වුණාට පස්සේ අපිට යන්න තියෙන්නේ Photoroom කියන ඇප් එකට. ඉතින් ඒකට ගිහිල්ලා ඉවරලා ඊටු ටික කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ මල් දෙක අර මලයි අයින් බෑග්ග්‍රවුන්ඩ් එක අපි එකතු කරගන්න ඕනේ. ඒක කරන්න අපි යනවා Photoroom ඇප් එකට. මම දැන් මේකෙන් හැමෝම බෑක් වෙනවා. බෑක් කරලා යනවා මම Photoroom ඇප් එකට. මෙන්න මේ තමයි Photoroom ඇප් එක. මේ Play Store එකෙන් අරගන්න පුළුවන්. මම මේක ඕපන් කරගන්නවා. මේක ඕපන් කරලා ඉවරනාට පස්සේ මෙන්න මෙතන තියෙනවා start from photo කියලා එකක්. අන්න start from photo කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් අපිට edit කරන්න ඕනේ ෆොටෝ එක ගන්න. මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක ගන්නවා. මම හදාගත්ත බෑග්ග්‍රවුන්ඩ් එක අරගෙන ඉවර වෙලා මේක ස්කෑන් වෙනවා. ස්කෑන් වුණාට පස්සේ මෙන්න මේ වගේ මේකෙන් දැන් ගන්න තියෙන මෙන්න මෙතන තියෙන edit cut out. ඒ කියන්නේ මේකේ සමහර ඒවා මැකිලා ගියොත් මෙන්න මේ edit cut out කියන එකට ගිහිල්ලා ඔයාලා තියෙන මෙන්න මෙතන තියෙනවා restore කියලා එකක්. අන්න ඒ restore කියන එකට ගිහිල්ලා ඉවර වෙලා අපිට ඕනේ ටික මෙන්න මෙහෙම පොඩ්ඩක් ඇඳින්න තියෙන්නේ. ඊට පස්සේ මේක ආවෝ පේන්න ගන්නවා. හරි. දැන් මම මෙතන done කියන එකක් මෙන්න උඩින් තියෙනවා පේනවා ඇති. අන්න ඒක දෙනවා. හරි. ඒක දුන්නාට පස්සේ මෙන්න මෙතන නා මෙන්න මේ විදිහට එනවා මේක. ඊට පස්සේ මෙන්න මෙතන මට ගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා white කියලා. මෙන්න මේක white කියන එක දෙන්න තියෙන්නේ. මම white කියන එක දෙනවා. හරි. ඒක දුන්නාට පස්සේ එනවා මෙන්න මේ විදිහට load එකක් යනවා. ඊට පස්සේ මෙන්න මෙතන insert කියලා තියෙනවා. shadow, backgrounds, layers, text, resize ඩක් කියලා තියෙනවා. ඉතින් මම මෙතනින් export දෙන්න කලින් මෙතන insert දීලා අපේ මෙන්න මේ original photo එක. original photo එකේ තියෙන මල තෝරනවා. හරි. මල තියෙන photo එක ඒ කියන්නේ original මල තියෙන photo එක තෝරනවා. ඊපස්සේ මෙන්න මේ විදිහට මල ලස්සන කට් වෙලා එනවා. ඉතින් මම මෙතන මල ලස්සන adjust කරලා එහෙම දාගන්නවා. මට ඕනි size එකෙන් ගන්න.
දාගන්නවා මම මල. හරි. මේ ගන්නම දාගෙන ඉවර වෙලා මම මේක ඩන් දෙනවා. ඔන්න මෙන්න මෙතනත් ඔප්ෂන් ටිකක් තියෙනවා. ඒ ඔප්ෂන් වලින් ඔයාලා මේක වෙනස් කරගන්න පුළුවන්. කලර් තියෙනවා, ෆිල්ටර්, බ්ලර්, ඉෆෙක්ට් ඒවා ගොඩක් තියෙනවා. අවුට්ලයින්, ෂැඩෝ. මම මෙතන ඩන් දෙනවා මොකුත් කරගන්න. ඊට පස්සේ මම ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. හරි. ඊට පස්සේ සේව් ගෑලරි කියන එක මම දෙනවා. හරි. ඊළඟ මෙන්න මෙතන ඩන් කියන එක දෙනවා. හරි. මම මේකෙන් දැන් බෑක් වෙනවා. හරි. ඊට පස්සේ මම යනවා මෙන්න මේ ඇප් එක Lightroom ඇප් එකට යනවා. ඒ ඇප් එකට ගිහිල්ලා ඉවර වෙලා අපිට ඉතුරු වැඩ ටික කරගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට Lightroom ඇප් එක ඔපන් වෙන්නේ. මම මේකට යනවා. මම මේකට ගිහලා ෆොටෝ එක දාගන්නවා. මට ඕනි ෆොටෝ එක. මම ෆොටෝ එක ඇඩ් කරගත්තා. මේකට ඇඩ් ඒ ෆොටෝ එක. හරි ඇඩ් වුණා. මම දැන් ෆොටෝ එක ක්ලික් කරනවා. ෆොටෝ එක ක්ලික් කරලා දැන් තියෙන අපිට එඩිට් එක කරන්න. ඉතින් මෙන්න මේක අපිට zoom කරගන්න පුළුවන්, zoom out එඩිට් කරගන්න පුළුවන්. දැන් අපි යන් එඩිට් කරන මෙන්න මෙතන තියෙන ලයිට් කියලා එකක්. මම එඩිට් එක කියන්නේ පුළුවන් විදිහට කරනවා. ගොඩක් හොඳට කරන්න යන වීඩියෝ ටික ගැස්සෙන හින්දා මෙන්න මේකෙන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ හදා ගන්න පුළුවන්. මේක අඩු කරගන්න, කියන්නේ එළිය අඩු වැඩි කරගන්න පුළුවන්. හරි. මම මෙන්න මේක අනිත් වගේ තියාගන්නවා. ඊට පස්සේ කන්සර්ට් එක පේනවා නැසෙන ටිකක් කලර් එක ටිකක් තද වෙනවා. ඒ කියන්නේ නිකන් මීදුම වගේ පොට්ට අර වෙනවා. මේ පැත්තට කරාට පස්සේ එහෙම දෙයක් තමයි මේකෙන් එන්නේ. හරි. මම මේක මෙන්න මේ ගානින් තියාගන්නවා. ඊට පස්සේ highlight එක මේකෙන් ලොකු වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි පොඩි අඳුරු ගතියකුයි පොඩි එළියකුයි එනවා. මම පොඩ්ඩක් අඳුරට මේක තියාගන්නවා. හරි. ෂැඩෝ එක හෙවණැල්ල මේකනුත් ලොකු වෙනසක් වෙන්නේ. හැබැයි අරක වගේම එළියක් එනවා. ඒ කියන්නේ හෙවණැල්ල පොඩ්ඩක් තද වෙනවා. ඒක තමයි වෙන්නේ මේකේ. මෙහෙට කරොත් මේ පැත්තට කරොත් තද වෙනවා. දකුණට කරොත් මේක ලා වෙනවා හෙවණැල්ල. හරි. ඊට පස්සේ තියෙන්නේ මේක white blacks කියලා දෙයක් තියෙනවා. මේක මම දකුණු පැත්තට කරොත් black white වෙනවා. මේ පැත්තට කරොත් ඒ කියන්නේ වමට කරොත් black වෙනවා. ඒ ටික හදාගන්න. මේකත් ඒ වගේම එකක් තමයි black white. ඒ කියන්නේ අඳුර එළිය පොඩ්ඩක් හදන එක. හරි. මම මේ දෙන කලර් වලට යනවා. හරි. කලර් එකේ තමයි අපිට ගොඩක් දේවල් ගන්න තියෙන. මෙන්න මේක මෙහෙම එකකුත් තියෙනවා. මෙන්න මෙතන මේ curve කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ ඔප්ෂන් එකට ගිහලා අපිට මේක වෙනස් කර ගන්න පුළුවන්. මෙන්න මේක වෙනස් වෙන විදිහට මේක හදා ගන්න පුළුවන් අපිට. මම මේකත් හදා ගන්නවා. මම ඩන් දෙනවා. මම දැන් යනවා කලර් කියන එකට. කලර් කියන එකට ගිහින් ඉවර වෙලා මේකේ තියෙනවා ටෙම්ප් කියන එක. ඒකනොත් අපිට නිකන් අර නිල් පාට එකක් වෙනා පැත්තට කරාට පස්සේ නිල් පාටට මේ පැත්තට නිකන් කහ පාට වගේ එකක් එනවා. හරි. ඒකෙන් කියන්නේ නිකන් උෂ්ණත්වය එකක් ඒක වෙන්නේ. ඒ කියන්නේ මීදුම නේ සෝරි මේ උෂ්ණත්වය අඩු එකක් වගේම වැඩි එකක් තමයි ඒකෙන් කියන්නේ. හරි. මම ඒක හැම තියාගෙන ටින්ට් එක තියෙනවා. ඒකෙත් කලර් එක තමයි පොඩ්ඩක් වෙනස් වෙන්නේ මේ ෆොටෝ එකේ. ඔයාලා කැමති විදිහට එඩිට් හදා ගන්න. මෙතන තියෙනවා vibrations එක. ඒක මේ වගේ දකුණට කරද්දි මේ ෆොටෝ එකේ කලර් එක තද වෙනවා ටික. මෙහෙට කාට පස්සේ ලා වෙනවා. වමට කරාට පස්සේ මම ෆොටෝ එකේ කලර් එක තදලා තියා ගන්නවා. ඊට පස්සේ සිටුේෂන් එක. හරි. ඒකනොත් වෙන්නේ කලර් එක වෙනස් වෙන එක තමයි. කලර් එක මම තදටම තියා ගන්නවා මේකේ. ඊට පස්සේ මෙන්න මේකේ තියෙනවා මෙන්න මේ මික්ස් කියන එකට යනවා. මික්ස් කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේ කලර් එක එකින් එක වෙනස් කරන්න. ඒක රතු පාට, තැඹිලි පාට, කහ පාට. ඒ පාටවල අපිට එකින් එක වෙනස් කරන්න පුළුවන්. අර වෙනස් වෙනවා පේනවනේ. ඒ විදිහට වෙනස් කරගන්න පුළුවන්. හරි. ඒකක් තියෙනවා. ඒකල කලර් එක ඉතින් අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ පාටට යනවා. හරි. මම මේක වෙනස් කරලා ඉවරට නම් වීඩියෝ එක මම ස්ටොප් කරගන්නවා. හරි. ඔයාලට පේනවා ඇති නිල් නෙවෙයි සෝරි දම් පාට තිබ්බ මල මම මෙන්න මේ පාට හදාගත්තා.
ඒක ඉතින් මේ කලර් එකෙන් පොඩ්ඩක් වෙනස් කර කර අපිට දාන්න පුළුවන්. මේ පේනවනේ මලේ පාට වෙනස් වෙන ඉතින් අන්න ඒ වලින් ඉතින් හදන්න පුළුවන්. මේ නිල් කර හැකි එක එක පාට එනවා. ඉතින් ඔයාලා කැමති පාටක් දාගන්න තමයි තියෙන්නේ. හරි මම මෙතන ඩන් දෙනවා. ඊට පස්සේ ඉවර වෙලා දැන් තියෙනවා ඉෆෙක්ට්ස් කියන එකට මම යනවා. ඒකට කියලා වින්ටේජ් එක හදා ගන්නවා. ඒ ටිකක් මම හදා ගන්නවා වීඩියෝ ස්ටොප් කරගන්න මේ ටිකනොත් ඔයාලා වෙනස් කරගන්න පුළුවන්. ඉතින් වැඩි විස්තර මම කියන්නේ ඔයාලා වෙනස් කර කර බලන්න කොහොමද කියලා. හරි මම ඒ ටිකක් මට ඕන විදිහට හදාගත්තා. ඊට පස්සේ ඩීටේල් කියන එකට මම යනවා. ඩීටේල් ටිකක් මම වැඩි කරගන්නවා. මට ඕනි ගණන් වලට. ඉතින් මේ මල මට පේන ලස්සනව නෙමෙයි ඔයාලා පේන වෙන්න පුළුවන්. ඒක එක්කනට එක එක විදිහට හිතනවා මේක එඩිට් එක ඇත වෙන්න පුළුවන් කට්ටියට ලස්සන වෙන්න පුළුවන්. ඉතින් මේ මම එඩිට් කරන මට ලස්සන විදිහට ඔයාලගේ ඔයාලට ඕන විදිහට එඩිට් කරගන්න. මේ ටිකත් හදා ගන්නම් මම වීඩියෝ ස්ටොප් කරනවා. හරි මම මේ ටික හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ වවුල ඕනම් පුළුවන් මෙන්න මෙතන ප්‍රොෆයිල්ස් කියලා එකක් තියෙනවා අන්තිමේට. ඒකට ගිහලා ඒකෙත් තියෙන එක එක එඩිට් මේවා කරපුවා. ඒවා ඔප්පු ගමන් එඩිට් එක වෙනස් වෙනවා. අන්න ඒවා ඔයාලට දාලා ඕනම් එඩිට් කරගෙන වෙනස් කරගන්න පුළුවන් මේ. ඒවා හරියට ඉෆෙක්ට් වගේ. ඒ වලින් එකක් දාලා එඩිට් එක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. මම මෙන්න මේවා එකක් දාලා අඩු කරගන්නවා මේක. වැඩි කරලා බලමු. ඒක වැඩි කරලා හරියන්නේ නැහැ. මෙන්න මේ ගන්න වගේ මම තියා ගන්නවා මේක. හරි. දැන් මම මේක හරිය ඔබනවා. ඔබල ඉවරලා දැන් මම කරන්න ඕන දේ කරා. ඒ කියන්නේ මට ඕන දේ මම කරගත්තා. ඒක ඔයාලටත් මේ වගේ කරගන්න පුළුවන්. මම මෙතන දැන් මේක සේව් දෙනවා. ඉතින් වෝටර්මාක් එකක් තියෙනවා. ඒ වෝටර්මාක් එක ගන්න දියන් මම කියලා දෙන්න. වෝටර්මාක් එක ගන්න තියෙන මෙන්න මෙතන තියෙන export as කියලා එකක්. අන්න ඒක ඔබන්න තියෙන්නේ. එතකොට ඒ කියන්නේ මුලින්ම කරන්න තියෙන මෙන්න මෙතන share button එක තියෙනවා. share button එකේ පුවා. ඊට පස්සේ මෙන්න මෙතන export as යටම තියෙන එක ඔබනවා. ඊට පස්සේ මෙන්න මෙතන watermark කියලා. මෙන්න මේක ටික් එක දැම්මා. දාලා ඉවරලා customization කරා. ඒකේ මෙතන text එකක් දාන්න පුළුවන් ඔයාලා. මෙතන graphic එකක් දාන්න පුළුවන්. ඉතින් මම graphic එකක් දාන්නේ. මෙන්න මෙතනින් ඔයාලගේ size එක හදා ගන්න පුළුවන්. එහාට මෙහාට කරගන්න පුළුවන්. ඔය ටික හදාගත්ත ඇයි. ඉතින් මේක හදාගෙන ඔයාලා පුළුවන් මෙන්න මෙතන ආව බෑක් කරලා මෙන්න මේක හරියව බලලා මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. එක්ස්ට්‍රැක්ට් නැත්නම් මේ එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. එක්ස්ට්‍රැක්ට් කරන්න zip file මේ එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. අපි බලමු ෆොටෝ එක හැදුනට පස්සේ ෆොටෝ එක කොහොමද කියලා. හරි මම ගැලරි එකට යනවා. ගැලරි එකට ගිහලා මම පෙන්නන්නම් ෆොටෝ එක කොහොමද කියලා හදපු එක. මේ තියෙන හදපු ෆොටෝ එක. මෙන්න මේක තමයි හදපු ෆොටෝ එක. ඉතින් මේ විදිහට ඔයාලා එඩිට් එකක් කරගන්න පුළුවන් මේ මම කියලා දුන්න විදිහට. ඉතින් try කරලා බලන්න. වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, subscribe කරන්න, share කරන්න, තව කෙනෙක්ට බලන්න. ඉතින් මෙච්චර වෙලාවක් වීඩියෝ බලපු හැමෝටම thank you. අලුත් වීඩියෝ එකකින් ආපහු හම්බෙමු.